ආයිබෝන් ඔයාලට සුබ දවසක්. ඔන්න ඉතින් අදත් මම ඔයාලට ගොඩාක් ලේසියෙන් හදාගන්න පුළුවන් පුඩින් එකක් තමයි වීඩියෝ එකකින් කරන්න යන්නේ. ඒ කියන්නේ මේක හරිම රසයි. කඩේ තියෙන යෝගර්ට් ඒ වගේම කිරි පැණි මොනවත් ඕන වෙන්නේ නැහැ. මේකක් හදාගත්තාම ඔයාලට පේනවා ඇති මේකේ රස පාට. ඇත්තටම හරිම රසයි. ඉතින් ඔයාලට මේක ෆ්‍රෙෂ් මිල්ක් වලින්, ඒ කියන්නේ එළකිරි වලින් හදාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ගොඩක්ම රසයි පොල් කිරි වලින් හදාගන්න පුළුවන් නම්. ඉතින් බිත්තර ඕන වෙන්නේ නැහැ. ඒ වගේම ෆ්‍රිජ් වල දාන්න ඕනෙත් නැහැ. මේක සෙට් වෙනවා. ඉතින් හරිම ලේසියි. අපි යම් දැන් හදාගන්න විදිය බලන්න. ඔයා තාම මගේ channel එකට අලුත් එක්කෙනෙක් නම් පල්ලෙහාටින් subscribe button එක click කරලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් bell icon එක click කරලා all කියන එකට දාලා තියාගන්න. ඉතින් මෙතන තියෙනවා පොල් කිරි මිලිලීටර 450ක් 500ක් විතර වගේ ගත්තාම හරි. අද මම මේ හදන ප්‍රමාණයට ඉතින් මේ ප්‍රමාණයෙන් ගත්තාම 5 දිනකට විතර කන්න ඇති. පොල් කිරි අඬ කෝප්ප 3ක් ගත්ත පුරවලා මම හොඳ මිටි පොල් කිරි ගන්න තියෙනවා නම් හොඳයි. එහෙම නැත්නම් ෆ්‍රෙෂ් මිල්ක් අරගන්න එළකිරි. ඊට පස්සේ මම මේ කිරි ටික දාගන්නවා. මේ දීසියට අපිට දී කරගන්න ඕන සීනි හැම. ඊට පස්සේ මේකට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට සීනි හැම දාගන්න ඕනේ. ඒක මට කියන්න බෑ ප්‍රමාණය. ඔයාලා මේක දී කර කර බලන්න ඔයාලගේ ප්‍රමාණයට සීනි ඇතිද කියලා. සීනි මේසෙන්දි 3ක් විතර දාලා බලන්න සීනි පෙරස් ඔයාලට ගන්නට ඇතිද කියලා. ඉතින් මදි නම් තව එකක් දාගන්න. එහෙම හදාගන්න. මම පුරවලා මේසෙන්දි 4ක් දාගත්තා. ලුණු දාගත්තා මම තේ හැඳි කාලක් විතර. ඉතින් වෙල්ල ටිකකුත් මේ වෙලාවේ මම එකතු කරගන්නවා. ඉතින් තියෙනවා නම් එකතු කරගන්න. ඉතින් ගොඩක් රසයි වෙල්ල ටිකක් දාගත්තා. මම වෙල්ල තේ හැන්දක් එකතු කළා. ඒ වගේම තමයි වලට තියෙනවා නම් රටෙන්දි මිදි ඒ වගේම කජු එහෙම ටිකක් ලැහැත්ති කරගන්න කපලා එකතු කරගන්න. එතකොට ගොඩක් රසයි. ඊට පස්සේ මේකට අවශ්‍ය වෙන කෝන්ෆ්ලවර්. කෝන්ෆ්ලවර් මම මේස හැන්දි 3ක් දාගන්නවා මේකට. දාලා හොඳට මේක කලවම් කරගන්න ඕනේ. ඉතින් ලිපේ තියන්න කලින් මේක දාගන්න ඕන කෝන්ෆ්ලවර්. මොකද නැත්තම් කැටි ගැහෙනවා. හොඳට පුරවලා මේසෙන්දි 3ක් දාගන්න ඕන. භාගෙට නෙමෙයි. එහෙම නැත්තම් 4ක් දාගන්න. සාමාන්‍ය ගානට පුරවලා නම් හොඳට දාලා කලවම් කරගන්න. ඊට පස්සේ මම මේ කිරි එකෙන් අඬ කෝප්පෙන් එකක් අයින් කරගන්නවා. ඒක අපිට පහුවට ඕන වෙන හින්දා අඬ කෝප්පෙන් එකක් අයින් කරලා ඊටු ටික තමයි මම මේ උතුරව ගන්න භාජනයට දාගත්තේ. දාලා ලිපේ තියලා සාමාන්‍ය මීඩියම් හීට් එකේ මේක හැඳිගගා උකු කරගන්න ඕනේ. ඉතින් විනාඩි 3ක් 4ක් යනකොට ඔයාලට තේරෙනවා මේක හොඳට උකු වීගෙන එනවා. හැඳිගගාම මේක හදාගන්න. ඉතින් අපි අවශ්‍ය දේවල් ඔක්කොම දාලා තියෙන හින්දා ආයි කිසි දෙයක් එකතු කරන්න ඕන නැහැ. හැබැයි ඔයාලා කපාගත්ත රටෙන්දි ඒ වගේම වේරිච්ච මිදි කජු ටිකක් ගත්තොත් එහෙම මේකට මේ වෙලාවේ එකතු කරගන්න. හොඳට කලවම් කරලා මේක උකු කරගන්න මේ විදිහට. ඔයාලට පේනවා ඇති මේ ඝනකමට වගේ එනකම් මේක උකු කරගන්න ඕනේ. ඉතින් දැන් හරි ඒක දැන් මම බාගන්නයි යන්නේ. මම මේකට තමයි දාගන්න යන්නේ මේ වීදුරු මොල්ඩ් එකට. ඔයාලට තියෙන එකක දාගන්න කරිදීසි එක හරි මේක හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම ඒ ටික දාගන්නවා මේ විදිහට. දැන් හොඳට මේක පදමට උකු වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට ෆ්‍රිජ් එකේ දාන්න නැත්නම් මේක හොඳට මේ විදිහට ඝනකමට උකු කරගන්න ඕනේ ලිපේ තියලා. ලිපේ ගින්දර අඩුවෙන් තියාගෙන. ඉතින් මොකද නැත්නම් මේක කැටි කරගන්න බැරුව යනවා ෆ්‍රිජ් එකට දාන්නෙත් නැති හින්දා. ඊට පස්සේ මම මේකට දාගත්තා. ඒක දාලා ටිකක් මේ විදිහට ටැප් කරලා මේක එක ගානට හදාගන්න තුනි කරලා. ඉතින් දැන් හරි ඒක හැමම ටිකක් මම නිවෙන්න තියුවා. නිවෙන්න තියලා නැවත භාජනයේ ලිපේ තියාගත්තා. සෝදලා හැම. ඊට පස්සේ මම ඒකට පුරවලා සීනි මිරිස් දෙකක් දාගත්තා. දාලා කැරමල් එකක් හදාගන්න ඕනේ. ඉතින් ඔයාලා ගොඩක් වෙලාවට දන්නවා ඇති දැන් කැරමල් හදන විදිය. මම ගොඩාක් වීඩියෝ වල ඔයාලට කැරමල් හදන විදිය කියලා දීලා ඇති. ඉතින් සාමාන්‍ය ගොඩක් ගින්දර සැර වැඩි කරගන්න නැතුව මීඩියම් ප්‍රමාණයට දැල්ලා තියාගෙන ලිපේ මේක කැරමල් කරගන්න. ඉතින් ඔයාලට දර ලිපේ වුණත් මේව හදාගන්න පුළුවන්. ගොඩක් වෙලාවට ඉතින් ගින්දර සැර වැඩි කරගන්න එපා. දර ලිපෙත් අඩුවට තියලා හදාගන්න. අඟුරු උඩ වගේ තියලා හදාගත්තා නම් හරි. ඊට පස්සේ මේ විදිහට ටිකක් වෙලා යනකොට හොඳට කැරමල් පාට එනවා. ඊට පස්සේ මේක හැන්දක් දාන්න නැතුව භාජනයේ හොල්ලලා කලවම් කරලා මේ විදිහට ඊට පස්සේ මම ඒකට වතුර අඬ කෝප්ප භාගයක් දාගන්නවා. ඉතින් ඔයාලට උතුරන වතුර දාගන්නත් පුළුවන්. ඇල් වතුර දාගත්තොත් එහෙම ටිකක් කැටි වෙන්න බලනවා. ඒක හැබැයි ටිකකින් හරියනවා උතුරනකොට. ඊට පස්සේ මේ විදිහට මම දාලා කලවම් කරගත්තා හොඳට. දැන් හරි කැරමල් ඇතුලේ තියෙන ඒවා ඔක්කොම දී වුණාට පස්සේ මම අර ඉතුරු කරගත්ත කිරි ටික මේකට එකතු කරනවා.
ඉතින් මේ විදිහට කලවම් කරලා මේකත් අර විදිහටම උකු කර ගන්න ඕනේ. ඉතින් ඔයාලට මේක අනවශ්‍යයි කියලා හිතනවා නම් කැරමල් එකක් හදලා සම්පූර්ණයෙන්ම කිරි ටික දාලා එක සැරේ උණු කරගෙන එකම පාටට හදා ගන්නත් පුළුවන්. මම ඉතින් ටිකක් වෙනසකටත් එක්ක ලස්සන වෙන්නත් එක්ක තමයි මෙහෙම හදාගන්නේ. ඉතින් ටිකක් වෙලා යනකොට ඒකත් ලස්සනට ගානට උකු වේගෙන එනවා වලට පේනවා ඇති. ඊට පස්සේ මේ විදිහට හැඳි ගාලා ඒකත් මම ලිපෙන් අයින් කරගත්තා. ඉතින් අයින් කරගෙන මම දාගන්නවා මේ කලින් කිරියකට මේකත් මේ විදිහට ටික දාගන්න. එකපාරට වක් කරන්න යන්න එපා. හැරිලා අස්සට යයි. මේ විදිහට ටික දාගන්න. රස්නෙන් දැම්මට කමක් නැහැ. මුකුත් වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට හැන්දකින් ටික හැමතැනටම වැටෙන්න දාගන්න. ඊට පස්සේ ටිකක් වෙලා යනකොට ගානට සමතලා වෙලා මේක හැදෙනවා. ඉතින් දැන් තියෙනවා ලස්සනට මේක. ඉතින් පොඩ්ඩක් මේක යටට තට්ටු කරලා වගේ නිවෙන්න තියාගන්න. ඉතින් මේක වතුර එකක වගේ නිවෙන්න තියන්න. එතකොට ඉක්මනට නිවෙනවා. ඒ වගේම නිවුණට පස්සේ ෆ්‍රිජ් එකට දැම්මොත් එහෙම ගොඩාක් කූල් පිටින් කන්න පුළුවන්. එහෙම නැත්නම් හොඳටම නිවලා අරන් නිකන් උනත් කන්න ගන්න පුළුවන්. ඉතින් මම නම් ෆ්‍රිජ් එකේ දැම්මේ නැහැ. නිකන්මයි අරගත්තේ වලට පෙන්නන්නත් එක්ක. ඊට පස්සේ දැන් ඔන්න පැය දෙකක් විතර මම මේක නිවෙන්න තියලා ඉතින් මේ තියෙන්නේ අපේ පුඩින් එක දැන් සූදානම්. මම හැන්දෙන් අරන් පෙන්නන්නම්. ඇත්තටම හොඳ කැටියට මේක තියෙනවා යෝගට් එකක් වගේ. මේ බලන්නකෝ හරිම ලස්සන. ඒ වගේම ගොඩාක් රසවත් පුඩින් එකක්. ඉතින් කඩේ තියෙන විෂ රසායනික යොදපු යෝගට් ඒ වගේම කර්ඩ් එහෙම ගේන්න ඕනේ නැහැ. ඔයාලට ඇඟේ විෂ නැසනවා පොල් කිරි කියන දෙයෙන්. ඉතින් පොල් කිරි වලින් මේ වගේ දෙයක් හදලා කන්න ගන්න පුළුවන්. ඔයාලගේ චූටි දූ දරුවන්ට දෙන්න පුළුවන්. ඉතාමත්ම වටිනවා මේක. ඉතින් සීනි අගුණ අය සීනි අඩුවෙන් හදාගන්න. ඉතින් දැන් හරි. ඔන්න මම කාලා බැලුවා හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. හැමදාම වගේ ඔයාලට පුංචි රෙසිපි එකක් තමයි අදත් අරන් ආවේ. ඕනම කෙනෙකුට ලේසියෙන් හදාගන්න පුළුවන්. මගේ වීඩියෝ එක හොඳයි නම් බලලා ලයික් එකක් දාලා අදහසක් ලියන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් එකක් දාලා එකතු වෙන්න. ඉතින් අද මේ මාසේ පුන් පොදිනය සියලුම දෙනාට උතුම් පින්බර පොදිනක් වේවා කියලා මම සමගෙන යනවා. නැවත මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.